කන්‍යා ලග්නය. කන්‍යා ලග්න හිමි ඔබට රාහු මාරුව තුල පරිස්සම් වෙන්න ඕනේ කාරණා කීපයක් තියෙනවා, විශේෂයෙන් තමන්ගේ ශරීර සෞඛ්‍ය සම්බන්ධයෙන්. ශරීර සෞඛ්‍ය කිව්වහම මෙතනදී හදිසි වැටීම් තැලීම් අනතුරු වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම නිතර නිතර ආහාර අජීර්ණතා වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන් සහ ඔය මේ තමන්ට වසක් විසක් ශරීරගත වෙන්න පුළුවන්. ඒ නිසා අනිත් අය දෙන දේවල් කන්න බොන්න යන්න එපා. තමන්ට විශ්වාස නැහැ ඇති කිසිම කෙනෙක් දෙන දේවල් කන්න බොන්න යන්න එපා. මේ කාල සීමාව තුළ ගොඩක් ප්‍රවේශමෙන් කටයුතු කරන්න ඕනි. දැන් අපිට ප්‍රිය සම්භාෂණයක් වගේ දෙයකට ගියාම මොකද කරන්න කියලා මෙහෙම කිව්වහම සමහරු අපෙන් අහනවා. ඉතින් එහෙම දෙයකට ගියාම කරන්න දෙයක් නෑ. ඉතින් කාලා බීලා ඉන්න සිද්ධ වෙනවනේ. නමුත් අපේ තමන්ගේ හිතවත් අය ඒ වගේ අර පොඩි සැකයක් මොකක් හරි නිසා ඇති වෙන කෑමක් බීමක් කන්න යන්න එපා. එතකොට ඒ වගේම ඔබට මේ කාල සීමාව තුළ, මේ රාහු මාරුව තියෙන කාල සීමාව තුළ ළඟින්ම ආශ්‍රය කරන අය නිසා අවුල් ගැටලු මතවාද ඇති වෙන්න පුළුවන්. අනවශ්‍ය ප්‍රශ්න.